ඔයාගේ MSP එක එහෙම නැත්නම් මෙඩිකල් සර්විස් ප්ලෑන් එක හදනවා අඹ ජූස් වැඩ ටික කරන්නත් තියෙනවා මම මේ වීඩියෝ හදන විදියට ඒක තව සැර දෙකකින් ආයෙ මට ෆයිනල් එක්සෑම් එක කොම්පස් කාඩ් එක let's go Hi හැමෝටම ඔන්න අද මාසකට විතර පස්සේ වීඩියෝ එකක් ගේන්නේ. පහුගිය ටිකේ එක්සෑම් අසයින්මන්ට් තිබ්බේ හින්දා වීඩියෝ එකක් කරනවා කියලා හිටියට මේ ඔළුවට නිදහසක් තිබ්බේ නැහැ කරගන්න. ඒ නිසා ඉතින් හිටියා හරි ඒවත් ඉවර වෙලාම වීඩියෝ එක කරනවා කියලා. හරි ඔයාලා දැන්ටමත් දන්නවා මම ඉන්නේ කැනඩාවේ. මම ආවේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඩිග්‍රී එකකට ආවේ. එතකොට ඒක 4 years තියෙනවා මට. තාම ඉවර එක අවුරුද්දයි. ඒතකොට තව අවුරුදු 3ක් කරන්න තියෙනවා. මට වර්ක් කරන්න පුළුවන් කොහොමද part time. ඉතින් මම part time job එකකුත් කරනවා. shape එකේ කරගෙන යනවා ඉතින්. ඒ ටික තමයි මගේ විස්තරේ. ඔයාලා දැන්ටමත් thumbnail එකේ දන්නවා මම මොනවා ගැනද කතා කරන්න හදන්නේ කියලාද. ඉස්ලාම් කියන්න ඕනේ මේක මං මෙහෙට ආව කාලේ මට support එකට කිහිප දෙනෙක් හිටියා. හැබැයි එහෙම සපෝට් එකකට නැති කෙනෙක්ට මම මේ කරන වීඩියෝ එක ගොඩක් උදව් වෙනවා. මම මේකේ කතා කරන්නේ මම මෙහෙට ඇවිල්ලා එක්ස්පීරියන්ස් කරපු දේවල් සහ මම අඳුරන අයගෙන් යාළුවන්ගෙන් අහලා ඉගෙන ගත්තු දැනගත්තු දේවල් එක තමයි වීඩියෝ එක කරන්නේ. මම ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. හරි මම කියවනේ අද මගේ ෆ්‍රී ඩේ එක කියලා. ඉතින් මම හිතුවා අද චුට්ටක් එළියට යන්න වෙනසකටත් එක්ක. සාමාන්‍යයෙන් මට ෆ්‍රී ටයිම් එකක් හම්බුනාම මම පාඩම් කරන්න, ඇවිදින්න එහෙම යනවා. මේ ළඟ තියෙනවා පාක් එකක්. ඒ පාක් එකට ගිහිල්ලා ඉඳගෙන ඉන්නවා ටිකක් වෙලා. ඉතින් චුට්ටක් ෆ්‍රී ටයිම් එක මම එතන තමයි වැඩිපුර ගත කරන්නේ. ඉතින් මම හිතුවා ඔයාලත් එක්ක එතනට ගිහිල්ලාම වැඩි විස්තර කතා කරන්න. මං ඉන්නේ පාක් එකේ. අද වැඩිය සෙනග නැහැ. මොකද මේ වැහි අන්ධකාරයි වගේ වැඩි අවුවත් නැහැ. ඒ නිසා මේ සෙනග කවුරුත් නැහැ. එහෙනම් අපි අපේ කතාව පටන් ගමු. මම ආයෙත් කියනවා මේක මගේ මම එක්ස්පීරියන්ස් කරපු දේවල් එක්ක මම ඉගෙනගත්තු දේවල් අහලා දැනගත්තු දේවල් එක්ක කරන්නේ මේ වීඩියෝ එක. ඒ නිසා මේ ඔය rules ගැනවත් ඒ මොනවත් ගැන නෙමෙයි කතා කරන්නේ. මෙහෙට එන්නේ කොහොමද කියලාවත් නෙමෙයි. ආව කෙනෙක්ට පළවෙනි වීක් එක කොහොමද ගත කරන්න කියලායි කරන්නේ. දෙයක් කියන්න ඕනේ මම ඉන්නේ BC වල, බ්‍රිටිෂ් කොලම්බියා වල, වැන්කුවර් වල. එතකොට මේක ප්‍රොවින්ස් එකෙන් ප්‍රොවින්ස් එකටත් සමහර වෙලාවට සමහර මං කියන දේවල් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මම ගොඩාක් මේක මේ වීඩියෝ එක ફોකස් කරන්නේ ස්ටුඩන්ට්ස්ලාට. ඒ කියන්නේ ස්ටුඩන්ට් මම ස්ටුඩන්ට් ආව නිසා ස්ටුඩන්ට් විදිහට එන කෙනෙක්ට කොහොම වැදගත් වෙයිද කියලා. ඒ නැතත් මේක හරිම බේසික් දේවල් ටිකක් තියෙන නිසා හැමෝටම උදව්වක් වෙයි. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. ඉස්සෙල්ලාම අපි එයාපෝට් එකෙන් පටන් ගමු. එයාපෝට් එකේදී ඔයාලට දේවල් දෙකක් කරන්න තියෙනවා. එකක් ප්‍රයිමරි ඉන්ස්පෙක්ෂන් එක අනිත් එක ඉමිග්‍රේෂන් ඔෆිසර්. ඔයා එයාපෝට් එක ඇතුලේ දිවට පෙනෙන ඩයිරෙක්ෂන්ස් වලට අනුව ඔයා යනවනේ. එතකොට ඔයාව ඩයිරෙක්ට් කරන්නේ කෙලින්ම ප්‍රයිමරි ඉන්ස්පෙක්ෂන් එකට. ඒකෙදි කරන්නේ එතන මැෂින්ස් තියෙන්නේ. මේ මැෂින්ස් වලින් ඔයාගේ ඉස්සෙල්ලාම පාස්පෝර්ට් එක ස්කෑන් කරනවා. ඒ වගේම ඊට පස්සේ මේ මැෂින් එකෙන්ම ක්වෙස්චන්ස් ටිකක් අහනවා. ඔයාලට ආන්සර් කරන්න ඕනේ. questions කියන්නේ ඔයාගේ ලගේජස් වල තියෙන්නේ මොනවා? ඒ කියන්නේ ලගේජස් වල ඔයාගේ මස් වගේ දේවල්, එතකොට plants ඒවා අඩංගුද කියලා. ඒ වගේම ඔයාගේ අතේ ඔයා ඩොලර්ස් 10000ට වැඩිය මුදල් තියනවාද කියලාත් අහනවා. ඒ කියන්නේ ඩොලර්ස් 10000ට වැඩිය ඔයා අතේ අරන් ආවද කියලාත් අහනවා. ඉතින් ඒ වගේ වලට no කියලා දාන්න. විශේෂයෙන් ඔය meats plants ඒ වගේ වලට no කියලාම දාන්න. හරි. ඒ වගේම එතනදී තව ෆොටෝ ඔයාගේ ෆොටෝ එකක් ගන්නවා. පස්සේ ඔයාව කෙලිම ඩයිරෙක්ට් කරන්නේ ඉමිග්‍රේෂන් ඔෆිසර්. එතකොට ඉමිග්‍රේෂන් ඔෆිසර් ගාවින් තමයි අපිට ස්ටඩි පර්මිට් එකක්ද වර්ක් පර්මිට් එකක්ද මේ හැමදේම ඉෂුව කරන්නේ ඉමිග්‍රේෂන් ඔෆිසර් ගාව. ඉස්සලාම ඉමිග්‍රේෂන් ඔෆිසර් ගාවට ගියාම ඔයාගේ පාස්පෝර්ට් එක ඉල්ලනවා අනිවාර්යෙන්. ඉස්සලාම පාස්පෝර්ට් එක. ඊට පස්සේ ඔයාට IRCC එකෙන් හම්බෙච්ච අප්‍රූවල් ලෙටර් එක. ඒ වගේම ඔයා යුනිවර්සිටි එකට හෝ කොලෙජ් එකකට හරි එනවා නම් ඒ ඉන්ස්ටිටියුෂන් එකෙන් ඔයාට ඉෂුව කරපු letter of acceptance එක. ඊට අමතරව ඔයාගේ bank statement එක. ඒ කියන්නේ ඔයා funds පෙන්නන account එකේ ඔයා අන්තිමට ගන්න bank statement එක.
ඔයාගේ ෆන්ඩ්ස් තියෙනවා කියලා පෙන්නන බැංක් ස්ටේට්මන්ට් එක, ඒ වගේම proof of funds. ඒ ටික ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ ෆයිල් එකේ මොනවා නැතත් දාගන්න. මම එද්දි බැලුවේ නැහැ. හැබැයි ඒක ඩිපෙන්ඩ්. මොකද සමහර කෙනෙක්ගෙන් ප්‍රශ්න අහන්නෙම නැතුව ඔයාට පර්මිට් එක ඉෂුව කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගෙන් ගොඩක් ප්‍රශ්න අහන්නත් පුළුවන්. මගෙන් එහෙම මොනවත් ප්‍රශ්න ඇහුවේ නැහැ. මම පාස්පෝර්ට් එක හෑන්ඩ් ඕවර් කළා. ඊට පස්සේ එතන කිව් එකේ අපි ඉන්න ඕනේ අපේ ටර්න් එක එනකන්, අපේ වාරේ එනකන් අපි එතනට වෙලා ඉඳගෙන ඉන්න ඕනේ. එතකොට අපේ නම කෝල් කරනවා. ඊට පස්සේ නම කෝල් කරාම අපි එතනට ගිහිල්ලා ආපහු අපෙන් අහනවා ඔයා මොකටද ආවේ, ස්ටුඩන්ට්ද. මගෙන් නම් ඒ ප්‍රශ්න ටික ඇහුවේ. ඊට පස්සේ එයා ඒගොල්ලෝට ස්ටඩි පර්මිට් එක ඉෂුව කරනවා. ස්ටඩි පර්මිට් එක හෝ වර්ක් පර්මිට් එක හෝ එන වීසා කැටගරි එක අනුව ඔයාට ඒ අදාළ ඩොකියුමන්ට් එක ඉෂුව කරනවා. හැබැයි එතන පැනික් වෙන්න එපා, සැක හිතන විදිහට හැසිරෙන්න එපා. එතකොට ඔයාගෙන් ප්‍රශ්න වැඩිපුර අහන්න පුළුවන්. ඔයාගේ ස්ටඩි පර්මිට් එක ඉෂුව කරාට පස්සේ ඔයා අනිවාර්යෙන්ම බලන්න ඔයාගේ නම හරියටම තියෙනවද කියලා. මොකද නමේ ප්‍රශ්නයක් වුණොත් ඒක ඔයාට ඉස්සරහට ගොඩාක් බලපාන්න පුළුවන්. ඒ නිසා මොන හරිම අඩුවක් ඒගොල්ලොත් කියනවා ඩබල් චෙක් කරන්න කියලා. එතකොට ඔයාගේ මොන හරිම ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා එතනදිම ඒක හදාගෙන එන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ එතන ඔයාගේ වැඩ ටික හරි නම් ඔයාගේ අදාළ ඩොකියුමන්ට් එක ඔයාට ඉෂුව කරා නම් ඔයාව කෙලින්ම ඩයරෙක්ට් කරන්නේ ලගේජස් ගන්න. ඊට පස්සේ ඔයා එතන ලගේජස් ගන්න තැනට ගිහිල්ලා ලගේජස් ටික ගන්න. ඊට පස්සේ ඔයාට කෙලින්ම එක්සිට් වෙන්න පුළුවන්. එක්සිට් වෙනවා කියන්නේ you most welcome to Canada. හරි. දැන් තමයි ඔයාට කරන්න තියෙන ලොකුම වැඩ ටික පටන් ගන්න. ලංකාවේ ඉඳන් කැනඩාවට එනවා කියන්නෙම මාරම මහන්සි, මාරම අමාරුයි. ඒක මාර දිග ගමනක්. ඒක මම දන්නවා. මොකද ට්‍රාන්සිට් එකේ මට ඉන්න උනා පැය 10ක්. එතකොට දවසක් විතර මට කොහොමද ගියා එන්න. දවසකට වැඩි මං හිතන්නේ. දවසකට වැඩි ගියා මට එන්න. ඉතින් ඒ වගේ අමාරුයි මහන්සි ගමනක්. ඒ නිසා ෆස්ට් ඩේ එක ඔයා රෙස්ට් කරන්න. ඔයා චුට්ට රෙස්ට් කරලා පුළුවන් නම් එදාම හවස, හැබැයි මේක මේ කියන්න ඕනෙත් නෑ, ඔයගොල්ලෝ අනිවාර්යෙන් කරන දෙයක්. මමත් කළා. එදාම හවස සිම් එකක් ගන්න. ඒක අනිවාර්යෙන්ම ඔයාලා කරන දෙයක්. මොකද මොනවා නැති වුණත් අපිට කන්න බොන්න නැතත් ෆෝන් එක නැතුව ඉන්න බෑ. ගෙදරට කෝල් කරන්න ඕනේ, අපි පරිස්සමට ආවා කියන්න ඕනේ, මොනවා කරන්නත් ඩේටා ඕනේ. ඒ නිසා අනිවාර්යෙන්ම මේක ඔයගොල්ලෝ කරන දෙයක්. ඒ නිසා එදා හවසම හරි සිම් එකක් ගන්න. සිම් එකට ඔයාට තියෙන්නේ මොබයිල් පැකේජස්. අපිට ඩේටා පැකේජස් තියෙන්නේ. ඒකට අන්ලිමිටඩ් කෝල්ස් වගේ එක ඔප්ෂන්ස් හම්බ වෙනවා. මන්ත්ලි ඔයාට බිල් එකක් තමයි එන්නේ. ඔයාට රීලෝඩ් කාඩ්ස් ඒ වගේ දේවල් නැහැ. මෙහි නම්බර් එකකට රෙජිස්ටර් වෙච්ච ගමන් ඔයාට එනවා ස්පෑම් කෝල්ස්. මෙහි ගොඩාක් ස්කෑම්ස් වෙනවා, ස්කැමර්ස්ලා ඉන්නවා. ඔයා එක කෝල් එකක් ආන්සර් කරත් ඇති ඔයාගේ තියෙන සල්ලි ටික නැති වෙන්න. මගේ යාළුවෙක්ටත් එහෙම වුණා. මාත් එක්ක වැඩ කරපු ඇෆ්‍රිකන් ගර්ල් කෙනෙක්. එයාට ජොබ් ඔෆර් එකක් කියලා ආපු මේල් එකක ලින්ක් එකක් ක්ලික් කරන්න ගිහිල්ලා එයා දන්නෙත් නැහැලු පහුවදා එයාගේ බැංක් account එකේ සල්ලි සේරම නැති වෙලා තිබ්බා. ඉතින් ඒ වගේ මෝඩ වැඩ නම් කරන්න එපා. දෙවෙනි දවසේ ඔයා මොනවා නැතත් අනිවාර්යයෙන්ම කරන්න ඕනේ දේ තමයි ඔයාගේ SIN එක ගන්න එක. social insurance number. මේකට තමයි ඔයාගේ ඔයා work කරාදී ඔයාගේ පැය ගාන count වෙන්නේ. ඒ වගේම මේක පුද්ගලිකයි රහසිගතයි. මේක කායෙක්වත් ෂෙයා කරගන්නේ නැහැ. ඔයා ජොබ් එකකට යද්දී ඔයාගේ එම්ප්ලොයර්ට ඔයා SIN එක දෙන්න ඕනේ. මොකද work කරන hours ගාන එකෙන් count වෙන හින්දා. ඒ ඇරුණහම වෙන කාටවත් යාළුවෙක්ටවත් අඩුම තරමේ ෆෝන් කෝල් එකකින් ඔයාට කෝල් මේ ජොබ් ඔෆර් එකක් ආවා කියලා එහෙම ඒ දේවල් වලට ඔයාගෙන් SIN එක ඉල්ලුවොත් දෙන්න එපා. කොහෙත්ම දෙන්න එපා. හරි. ඔයා SIN එක ගන්න යන්න ඕනේ සර්විස් කැනඩා. ඔයා Google Map එකේ ගහපුවාම සර්විස් කැනඩා කියලා ඔයාට ළඟම තියෙන branch එක පෙන්නයි. ඊට යද්දී ඔයාගේ ස්ටඩි පර්මිට් එක වගේම ඔයාගේ પાස්පෝර්ට් එක අරන් යන්න ඕනේ. එතනට ගිහිල්ලා ඔයා ඒ අදාළ ડોකියුමන්ට්ස් ටික දුන්නාම ඔයාගේ නම කෝල් කරනවා. නම කෝල් කරාම ගිහිල්ලා ඒ අදාළ ડોකියුමන්ට් එක හදලා දෙනකන් ඉන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා ඔය හැම ડોකියුමන්ට් එකක්ම අතර ගද්දි බලන්න අනිවාර්යයෙන්ම මම කලින් කිව්වා වගේ නම ඩබල් චෙක් කරන්න. ඩබල් නෙමේ 10 පාරක් හරි කමන්නේ චෙක් කරන්න හොඳට ඔයාගේ ෆුල් නේම් එක. මොකද ලංකාවේ අපි කියන්නේ ගොඩක් අයගේ නම් දිගයිනේ. අපේ නම් දිග වැඩි නිසා අනිවාර්යෙන් ඒවා චෙක් කරන්න. පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ බැංක් account ටික හදාගන්න. මෙහි බැංක්ස් නම් කිහිපයක් තියෙනවා.
උදාහරණයක් විදිහට RBC, Scotia, CIBC, BMO, TD Bank කොහොම තව බැංක්ස් වර්ග තියෙනවා. ලංකාවේ වගේ ගිය ගමන් වැඩේ කරගන්න බෑ. ඔයා අපොයින්ට්මන්ට්ස් දාලා ඔයාට ටයිම් එකක් රිසර්ව් කරගෙන තමයි ඔයා යන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔයා අපොයින්ට්මන්ට්ස් ඔයාට ඔන්ලයින් දාන්නත් පුළුවන්. නැත්නම් බැංක් එකකට ගිහිල්ලා ඔයාට අපොයින්ට්මන්ට් එකක් දාගන්න ඕනේ කියලා ඔයාට පහසු දවසක ඔයාට ඒ අවైలබිලිටි එක බලලා ඔයාට අපොයින්ට්මන්ට්ස් දාගන්න පුළුවන්. ඔයා අපොයින්ට්මන්ට් එකට අනුව ගිහිල්ලා ඒ දාට බැංක් account ටික ඔයා හදාගන්න. බැංක් accounts ටික හදන්න අපොයින්ට්මන්ට්ස් දාපුවාම ඔයාට රෂ් එකක් නැත්නම් ඒ වීක් එකේම වගේ පෙන්නයි අපොයින්ට්මන්ට්ස්. හැබැයි එහෙමත් නැත්නම් ඔයාට සති දෙකක්වත් ඉන්න වෙනවා. ඒ නිසා පුළුවන් නම් තුන්වෙනි දවසේම හරි නැත්නම් දෙවෙනි දවසේම හරි ඔයා බැංක් accounts හදන්න අපොයින්ට්මන්ට්ස් දාන තරමට හොඳයි. ඔයාට ක්‍රෙඩිට් කාඩ්ස් තියෙන තරමට ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට ලේසි ඔයාගේ යුනිවර්සිටි ෆී එක මැනේජ් කරගන්න. හැබැයි ඔයා තව මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාට ක්‍රෙඩිට් කාඩ්ස් ගන්තා වගේ නෙමෙයි ඔයා ඒක හරියට මැනේජ් කරගත්තේ නැත්නම් ඔයා හරියට ඒක ගෙව්වේ නැත්නම් ඔයා ඩියු amount එක හරියට ඩියු ඩේට් එකට දැම්මේ නැත්නම් ඔයා ඒක හරියට ෆිල් කරේ නැත්නම් ඔයා ලොකු අමාරුවක වැටෙනවා. හරියට ක්‍රෙඩිට් කාඩ්ස් කියන්නේ ණයක්නේ. එතකොට හැමතැනින්ම ණය ගද්දි ඔයා හිර වෙනවා. ඉතින් ඒ නිසා ඔයා බැංක්ස් 3ක නෙමෙයි 10ක වගේ ක්‍රෙඩිට් කාඩ්ස් තිබ්බත් ඔයා ඒවා හරියට පාවිච්චි කරන්න. මෙහි ක්‍රෙඩිට් කාඩ්ස් ඔයාට ඕනේ. මට ක්‍රෙඩිට් කාඩ්ස් ඕනේ නැහැ කියලා නිකන් ඉන්න එපා. මොකද ක්‍රෙඩිට් කාඩ්ස් ඔයා මැනේජ් කරන විදිහට ඔයාගේ ක්‍රෙඩිට් ස්කෝර් එක කවුන්ට් වෙනවා. එතකොට ක්‍රෙඩිට් ස්කෝර් එක ඔයාට අනිවාර්යෙන් ඕනේ. ඔයා මෙහි වාහනයක් ගන්නවා නම් ඔයා ගෙයක් ගන්නවා නම් මොන හරි ප්‍රොපර්ටි එකක් ගන්නවා නම් එහෙම නැත්නම් ඔයා මොන හරි දෙයක් ෆයිනෑන්ස් කරලා ගන්නවා නම් ඒ වගේ දේවල් වලට ඔයාට ක්‍රෙඩිට් ස්කෝර් එක ඕනේ. හරි. ඊට පස්සේ ඔයා ඊළඟට අනිවාර්යයෙන්ම කරන්න ඕන දේ BCID එකට අපොයින්ට්මන්ට් දාන්න. මොකද හැමතැනම යන තැන ස්ටඩි පර්මිට් එකයි පාස්පෝර්ට් එකයි උස්සන් යන්න බෑනේ හැමදාම. මොකද BCID එක එන්න ඔයාට යනවා අඩුම සති දෙකක් තුනක්වත් යයි. BCID එක හදලා යාලා පෝස්ට් එකෙන් එවන්නේ. එතකොට පෝස්ට් එකෙන් එන්නත් කාලයක් යනවා. ඉතින් ඒ නිසා BCID එක පුළුවන් නම් ඉක්මනටම අපොයින්ට්මන්ට්ස් දාන්න. ඒක BCID එක ඔයා හදන්න ඕනේ ICBC එකේ. එතකොට ICBC වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාට ඔන්ලයින් BCID එකට අපොයින්ට්මන්ට්ස් දාන්න පුළුවන්. එතනදී ඔයාගේ ෆොටෝ එකක් ගන්නවා, ඔයාගේ බර අහනවා, උස අහනවා, ඔය දේවල් වලට උත්තර දෙන්නයි තියෙන්නේ. හරි. ඔයා SIM එකක් ගත්තා, ඔයාගේ social insurance number එක ගත්තා. ඊට පස්සේ ඔයා bank accounts හදුවා. ඒ වගේම ඔයා BCID එකත් හදුවා. ඊළඟට ඔයා හදා ගන්න ඕනේ ඔයාගේ MSP එක. එහෙම නැත්නම් medical service plan එක. BC වල ඔයාට government of BC එකට ගියාම ඔයාට MSP එක online ම apply කරන්න පුළුවන්. ඔයාගේ විස්තර දාලා ඒක online ම apply කරන්න තියෙන එක යන්න දෙයක් නැහැ කොහෙටවත්. MSP එක apply කරාම ටික කාලයක් යනවා එන්න. ඒ නිසා ඉක්මනට ඒක දාන තරමට හොඳයි. ඔයාට ඔයාගේ යුනිවර්සිටි එකකින් හරි කොලෙජ් එකකින් හරි cover වෙන මෙඩිකල් ප්ලෑන් එකක් තියෙනවා නම්, cover වෙන ඉන්ෂුරන්ස් එකක් තියෙනවා නම්, නැත්නම් ඔයා වර්ක් කරන තැන cover වෙන එකක් තියෙනවා නම් ඔයා මේක ගන්න එක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි මේක තියෙන තරමට හොඳයි. ඔයා ડોක්ටර් කෙනෙක් ගාවට යද්දි හරි හොස්පිටල් එකකට හරි යද්දි ඔයාට අනිවාර්යයෙන්ම මේක ඕනේ. MSP එක. ඒ නිසා ඔයා MSP එක ගන්න මාසෙට $75ක් ඔයා ඒකට ගෙවන්න ඕනේ. ඒක ෆික්ස් amount එකක්. හැම මාසෙම ඔයා $75 ගෙවන්න ඕනේ. ඔයාට හැම මාසෙම ඔයා ඒකට රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාගේ මෙඩිකල් ප්ලෑන් එක ඇක්ටිවේට් වුණාට පස්සේ ඔයාට හැම මාසෙම ඔයාට බිල් එක එනවා. ඒක ඔයාට ගෙවන්න තියෙනවා. මට වැදගත්ම දෙයක් අමතක වුණා. ඔයාගේ කොම්පස් කාඩ් එක. ඒ කියන්නේ ඔයාගේ බස් එක හරි ට්‍රේන් එක හරි යනවා නම් ඒකට ඒ ඔයාගේ බස් කාඩ් එක එහෙම නැත්නම් ට්‍රේන් කාඩ් එක කියලා කියන්නත් පුළුවන්. මේක කොම්පස් කියලා කියන්නේ මේ මෙහි මෙට්‍රෝ බැංකුව වල එක එක නම් වලින් එක එක ප්‍රොවින්ස් වල හඳුන්වනවා. උදාහරණයක් විදිහට මම දන්න විදිහට ටොරොන්ටෝ වල පෙස්ටෝ කාඩ් එක තියෙන්නේ. ඒ ප්‍රොවින්ස් වලට තියෙන ට්‍රාන්සිට් සර්විස් එකට අනුව ඒ කාඩ් වෙනස්. ඒ කාඩ් හඳුන්වන විදිහත් වෙනස්. ඉතින් ඔය එන්නේ මොන ප්‍රොවින්ස් එකටද මම දන්නේ නැහැ. හැබැයි බැංකුව එන කෙනෙක් නම් මෙන්න මේ කොම්පස් කාඩ් එක අනිවාර්යෙන් ඕනේ. මම මේ කවර් එකකට දාලා තියෙන්නේ. මට බස් එකේ ට්‍රේන් එකේ යද්දි ලේසි නැත්තම් මේක නැති වෙනවා තැන් තැන් වල දානවා ඉඩක. මේක තමයි මේක ඇතුලේ දාලා තිනවා. මේක තමයි බස් කාඩ් එක නැත්තම් ට්‍රේන් කාඩ් එක. මේක එක එක කලර්ස් වලින් තියෙනවා. හැබැයි අවුරුදු 19ත් අවුරුදු 64ත්
නෑ 65ත් අතර අය ඇඩල්ට් කාඩ් එක තමයි මේක මේ බ්ලූ කාඩ් එක. ඔයාලට මේ කාඩ් එක ගන්න පුළුවන් ට්‍රේන් ස්ටේෂන් එකකම මෙන්න මේ වගේ මැෂින්ස් තියෙනවා. මේ කොම්පස් කාඩ් එකේ තියෙනවා ස්ටෝර්ඩ් වැලියු කියලා. එතකොට ඒ ස්ටෝර්ඩ් වැලියු එකෙන් තමයි ඔයා හැම බස් එකක යන වාරයක් ගානෙම කැපෙන්නේ. එක බස් එකකට ඔයා මේක ටැප් කරාම ඒ කැපෙන මුදල පැය 2ක් විතර වැලි. ඒ කියන්නේ ඔයා බස් 10ක විතර ඒ පැය 2 ඇතුළත ගියාත් ඔයාගෙන් ආපහු සල්ලි කැපෙන්නේ නැහැ. ඒ කැපිච්ච මුදල විතරයි. මම මාස ගානක් තිස්සේ දැන් දාන්නේ මන්ත්ලි පැකේජ්. එතකොට කීයක් හරියටම කැපෙනවද කියලා මට මතක නැහැ. මොකද මේකටත් මන්ත්ලි පැකේජ් දාන්න පුළුවන්. මම දැන් වැඩට යන හින්දා දවස ගානේ කැපෙන හින්දා මට මන්ත්ලි පැකේජ් එක ලාභයි. දවස ගානේ මේකට සල්ලි දානවට වැඩිය. ඒ නිසා මම මන්ත්ලි පැකේජ් එක දාන්නේ. හරි. ඒක තමයි කොම්පස් එක. ඒක අනිවාර්යයෙන්ම මම මුලට කියන්න ඕන දේ මේ අන්තිමට කියන්නේ මට අමතකුණා ඒක. ඔයා කොහේ යන්නත් ඔයාලට බස් එකේ හරි ට්‍රේන් එකේ හරි යන්න මේක ඕනේ. තව වැදගත්ම දෙයක් ඔයාලට කියලා දෙන්න තියෙනවා. ඒ තමයි මැප් එක රීඩ් කරන එක. ලංකාවේ Google මැප් එක රීඩ් කරනවා වගේ නෙමෙයි. මෙහි ඒ ලොකේෂන් එක දාපුවාම අපි යන්න ඕනේ මොන බස් ස්ටොප් එකටද. ඒ බස් ස්ටොප් එකේ ඉඳන් මොන නම්බර් එකේ බස් එක දෙන්නේ. ඒ බස් එක කීයට දෙන්නේ පෙන්වන්නේ. එතකොට ඒ බස් එක තව එන වෙලාවල් මොනවාද? එතකොට අපි බස් එකෙන් නැගලා යද්දී බස් ස්ටොප් පහු කරන බස් ස්ටොප් ගාන ඉඳන්ම මැප් එකේ පෙන්නනවා. එතකොට ඔය අන්තිමට බහින්න ඕනේ බස් ස්ටොප් එක මොකද්ද? එතනින් පයින් කොච්චර දුර ඇවිදයි යන්නේ. මේ හැමදේම පෙන්නනවා. ඔයා ට්‍රේන් එකේ යන්න ඕන නම් ඔයා මොන ට්‍රේන් එකේද යන්න ඕනේ මොන ප්ලැට්ෆෝම් එකටද යන්න ඕනේ මේ හැමදේම පෙන්නනවා. ඒ නිසා ඔයාට අනිවාර්යෙන් මැප් එක රීඩ් කරන්න ඉගෙන ගන්නම වෙනවා. මම මැප් එක අනිවාර්යෙන්ම රීඩ් කරන විදිය පෙන්නනවා. මේ වීඩියෝ ගොඩක් දිග වෙයි මම මැප් එක රීඩ් කරන එකත් මේකෙම දැම්මොත්. ඒ නිසා මගේ ඊළඟ වීඩියෝ එකේ මම මැප් එක රීඩ් කරන විදිය අනිවාර්යයෙන්ම දානවා. ඒක බලන්න ඕන කෙනෙක් ඉන්නවා නම් බලන්න. අද අපි ගොඩක් දේවල් කතා කරා. මං හිතනවා මං කියපු වචනයක් හරි කාට හරිම වැදගත් වෙයි කියලා. ওই ටික තමයි මට කියන්න තියෙන්නේ. දැන් ඉතින් මට පාඩම් කරන්න තියෙනවා. එහෙනම් ගිහින් යන්නම්. බයි බයි. Thank you.